සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම. අද අපි කියලා දෙන්න යන්නේ කිසිම third party plugin එකක් නැතුව audio reaction audio spectrum එකක් හදාගන්න හැටි. මුලින්ම අපි මේකට අවශ්‍ය වෙන ෆයිල්ස් ටික ඕපන් කරගමු. මේ ෆයිල්ස් ටික සේරම ඔයාලට පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. අපි දැන් solid layer එකක් හදාගමු. ඊළඟට මම මගේ music එක project එකට add කරගන්නවා. මීළඟට audio spectrum කියන effect එක අපි අපේ solid layer එකට add කරගමු. audio layer කියන එකට මම දැන් මගේ audio එක තෝරනවා. start point එක 0 ඒ වගේම end point එක 960. start frequency එක 20, ඊළඟට end frequency එක 130, frequency band 2000, ඊළඟට maximum height එක 1000. audio duration 180, ඒ වගේම audio offset -20. අපි දැන් මේකට polar coordinates effect එක add කරගමු. ඊළඟට අපි mirror effect එකක් add කරගමු. දැන් අපි අපේ ස්පෙක්ට්‍රම් එකට 4 color gradient එකක් add කරගමු. දැන් අපි අපේ audio spectrum layer එක duplicate කරගමු. දැන් අපි අපේ duplicate කරපු layer එකේ settings ටික චුට්ටක් වෙනස් කරගමු. අපි දැන් අපේ layer එකට CC light burst 2.5 කියන effect එක add කරගමු. දැන් අපි glow effect එක add කරගමු. දැන් අපි අලුතෙන් හදාගත්ත duplicate layer එකේ glow effect එකයි CC light burst effect එකයි delete කරගමු. අපි දැන් අපේ logo එක add කරගමු.
අපි දැන් අලුත් කම්පොසිෂන් එකක් ඕපන් කරගමු. දැන් මම audio amplitude layer එකේ left channel එකයි right channel එකයි දෙකම delete කරලා දානවා. දැන් මම මේ කම්පොසිෂන් එකේ logo එක ඇරෙන්න අනිත් සියලුම layers ටික pre-compose කරගන්නවා. දැන් අපි අපේ final comp එකට magnify effect එකක් add කරගමු. දැන් අපි magnify effect එකට පොඩි expression එකක් add කරගමු. ඔන්න අපේ ස්පෙක්ට්‍රම් එක කම්ප්ලීට්. මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. මතක තුව මගේ channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්නත් අමතක කරන්න එපා.